පළවෙනි සාමුවෙල් පොතේ තුන්වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදය, මේ සාමුවෙල් කියන මේ කුඩා දරුවාට පළමු වතාවට දෙවියන් වහන්සේ හඬින් කතා කරලා කියපු දිවසීමේ වචනය ගැන දැනගන්නට මේ අර එකල හිටපු උත්තම පූජකතුමාට උවමනා වුණා. එතුමා දුවගෙන දුවගෙන ඇවිල්ලා අහනවා සාමුවෙල්ට, කියනවා මොකද්ද ඔබට දෙවියන් වහන්සේ කිව්වේ කියලා. තුන්වෙනි පරිච්ඡේදයේ 18 වෙනි පදේ කියනවා මේ ගැන ඔහු කතා කරපු වචනේ. එවිට සාමුවෙල් කිසිවක් නොසඟවා සියල්ලම ඔහුට කීවේයයි. ඒ ඇසූ ඒලි උන්වහන්සේ සමිඳාණන් වහන්සේ, උන්වහන්සේ යහපත්ය, උන්වහන්සේට යහපත් යැයි සිතන දේ කරන සේක්වායි පැවසීය. ප්‍රිය දරුවනි, දේව සේවය කරන ඔබ මා තවත් කෙනෙකුට දෙවියන් වහන්සේ පවසන දේව වාක්‍යයක් එළිදරව්වක් ඔබට මට ඇහුණාම ඔබ මෙහෙම කියනවාද? මේ උත්තම පූජක ඒලි කියනවා දෙවියන් වහන්සේ යහපත්, උන්වහන්සේට ප්‍රියව තිබෙන දේ කරන සේක්වා. ප්‍රිය දරුවනි, කා තුළින් එළිදරව් වුණත් එළිදරව්ව දෙන දෙවියන් වහන්සේට ක්‍රියා කරන්න පුළුවන් කියලා මේ ශ්‍රේෂ්ඨ නායකයා, මේ පූජකතුමා යටහත්ව කියනවා උන්වහන්සේගේ කැමැත්ත වේවා කියලා. උන්වහන්සේ සමිඳාණන් වහන්සේ විතරක් නෙවෙයි, උන්වහන්සේ යහපත්. ඔබට යම් කෙනෙක් තුළින් දිවසීමේ වචනයක් ආවොත් ඒක ඔබගේ විපත්තිය ගැන, ඔබගේ පවුලේ කඩාවැටීම ගැන වේවා, ඔබට එන්න යන දඬුවමක් ගැන වේවා, ඒක යටහත්ව පිළිගන්න කැමැතිද? මේ ශ්‍රේෂ්ඨ දේවදාසයා යටහත්ව ඒක පිළිගෙන කියනවා, දෙවියනි ඔබ යහපත්, ඔබ වහන්සේ සමිඳානෝය, ඔබට කැමති දේ කරන්න. මටත් ඔබටත් මෙහෙම හිතන්න පුළුවන්ද? යටහත් මිනිස්සුયો දේව උදහස පවා යටහත්ව බාර ගන්නවා. කෝපයෙන් ප්‍රතිචාර දක්වන්නේ නෑ. ඒ කවුරු කිව්වද කියලා හිතන්නේ නෑ. අපි යටහත් වෙමු දෙවිඳුන්ගේ හස්තයට. දෙවිඳුන් ඔබට කරුණා කරන සේක්වා. ඔබට ජේසු පිහිටයි.